අද මම ඔයාලට කියලා දෙන්නේ iPhone 11 ෆෝන් එක ඩිස්ප්ලේ එක රීප්ලේස් කරගන්න කොහොමද කියලා. හරිම ලේසි. අපි ඕනම එකකට මේක කරගන්න පුළුවන්. කඩේ මිලදී ගන්න පුළුවන්. ඩිස්ප්ලේ ඉතාලම ලාභෙට තියෙනවා. ඔරිජිනල් ඩිස්ප්ලේ ගන්න පුළුවන්. ඉතින් මේ අද මම ඔයාලට කියලා දෙන්නේ ඉක්මනින්ම කොහොමද iPhone 11 ඩිස්ප්ලේ එකක් රීප්ලේස් කරගන්න කියලා. මගේ වීඩියෝ අන්තිම වෙනකම් බලන්න. මේ වැඩේ ඔයාලටම කරගන්න පුළුවන්. ස්තුතියි මගේ වීඩියෝ ඔයාලට නරඹනවට. වීඩියෝ එකත් එක්ක